රට යන්න අදහසක් තිබුණත් බොහෝ දෙනෙක්ට තියෙන ගැටලුවක් තමයි කොහොමද නිවැරදිව රට යන්නේ? රැකියා අවස්ථා හොයාගන්නේ කොහොමද? රට යන්න ගිහින් හොරුන්ට හසු වෙයිද? මෙන්න මේ දේවල් ඔබ නිතරම වගේ මගෙන් අහන ප්‍රශ්න. ඉතින් ඒ නිසා අද මේ වීඩියෝවෙන් ඒ ගැන කතා කරන්න මං අදහස් කළා. කොහොමද ඔබ විදෙස් රැකියා අවස්ථා නිවැරදිව සොයාගන්නේ? ඒ ගැනයි අද වීඩියෝව. ඉතින් වීඩියෝව අවසාන වෙනකන් මාත් එක්කම ඉන්න. මෙවැනි වටිනා වීඩියෝ නරඹන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් විදෙස් රැකියාවක් කරන්න බලාපොරොත්තු වන ඔබට විදෙස් රැකියාවක් සොයාගන්න නම් ඉහළින්ම රෙකමන්ඩ් කරන්න පුළුවන් වන්නේ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය. නැතිනම් SLBFE website එක හරහා අප රටට ලැබෙන රැකියා අවස්ථාවන්. වෙනත් රටවල් වලින් රජය හරහා අප රටට ලැබෙන සියලුම රැකියා අවස්ථාවන් මෙහි සඳහන් වෙනවා. ඉතින් ඉතා විශ්වාසදායීව නිවැරදිව මෙම වෙබ්සයිට් එක හරහා ඔබට ඔබ දක්ෂතාවක් සහ උනන්දුවක් දක්වන අංශයෙන් එන රැකියා අවස්ථාවන් සොයාගෙන අයදුම් කළ හැකියි. ඔබ Google වලට ගිහින් SLBFE කියලා ටයිප් කළාම මෙම සයිට් එකට පහසුවෙන් පිවිසිය හැකියි. ඉතින් මෙම සයිට් එකේ විදේශ රැකියාවන්ට අදාළ සියලුම විස්තර ඇතුළත් වෙනවා. ඔබ විදෙස් රැකියාවක් සොයන කෙනෙක් නම් මෙම සයිට් එක ගැන නිතරම විමසිලිමත්ව සිටිය යුතුයි. ඒ නිසා නිතරම මේ සයිට් එකට ගිහින් එම අයිකන් ක්ලික් කරලා මේ සයිට් එක ඔබට සමීප කෙනෙක් කරගන්න වග බලා ගන්න. ඒ වගේම තවත් විදේශ රැකියා සොයාගත හැකි වෙබ්සයිට්ස් කිහිපයක්ම තියෙනවා. ඔබ ඕස්ට්‍රේලියා වගේ රටකට යන්න බලාපොරොත්තු වෙනවා නම් seek.com web අඩවිය හරහා විශ්වාසවන්තව සහ නිවැරදිව ඔබට ඕස්ට්‍රේලියාවේ ජොබ්ස් සොයාගත හැකියි. ඒ වගේම ඔබ මෝල්ඩිව්ස් වගේ රටකින් රැකියා සොයන කෙනෙක් නම් jobmaldives.com web අඩවිය හරහා ඉතා විශ්වාසවන්තව රැකියා අවස්ථා සොයාගත හැකියි. විශේෂයෙන්ම හොටෙල් රැකියා සොයන ඔබට මේ හරහා විශාල රැකියා අවස්ථා ප්‍රමාණයක් සොයාගත හැකි වෙනවා. ඒ රටේම ශ්‍රමිකයන්ට වගේම විදෙස් ශ්‍රමිකයන්ටත් මේ සයිට් එක හරහා රැකියා අවස්ථා ඔවුන් ලබා දීම සිදු කරනවා. මෝල්ඩිව්ස් රැකියා සොයන ඔබට ඒ සඳහා අයදුම් කළ හැකි ඉතාම විශ්වාසදායී වෙබ් අඩවියක් විදියට මෙම වෙබ් අඩවිය හඳුන්වා දිය හැකියි. මීට අමතරව ලංකාව තුළ තිබෙන විදෙස් රැකියාවන්ට අදාළ වෙබ්සයිට්ස් කිහිපයක්ම තියෙනවා. topjobs.lk, ඒ වගේම careers.lk, ikman.lk වගේ වෙබ්සයිට්ස් හරහාත් ඔබට විදෙස් රැකියා අවස්ථා විශ්වාසදායීව පහසුවෙන් සොයාගත හැකියි. මීට අමතරව LinkedIn account එකක් හරහා එහි පළ කරන විදෙස් රැකියා අවස්ථා පිළිබඳ දැන්වීම් තිබෙනවා. ඒ සඳහාත් ඔබට විශ්වාසදායීව අයදුම් කළ හැකියි. ඉතින් ඒ මං සඳහන් කරන ලද සියලුම අවස්ථා හරහා ඔබට පහසුවෙන් වගේම විශ්වාසදායීව විදෙස් රැකියා අවස්ථාවන් සොයාගෙන අයදුම් කළ හැකියි. මීට අමතරව තවත් WhatsApp group වගේ දේවල් හරහා ඔබට රැකියා අවස්ථා සොයාගත හැකි. නමුත් ඒ දේවල් වලදී නම් ඔබ පරිස්සම් විය යුතු වෙනවා. නිවැරදිව හොඳින් සොයා බලා විශ්වාස කළ හැකි නම් පමණක් ඒවාට අයදුම් කරන්න ඔබ වග බලා ගත යුතු වෙනවා.. ඉතින් විදෙස් රැකියාවක් සොයන ඔබට මේ වීඩියෝවෙන් යම් කිසි දැනුමක් ලැබුණා කියා මා විශ්වාස කරනවා. තවත් වීඩියෝවකින් අපි නැවත හමු වෙමු. ඔබට සුබ දවසක්.